හලෝ යාළුවනේ, ඔන්න ෂෙවන් බ්‍රෝ YouTube channel එකෙන් එන තවත් අලුත්ම අලුත් ඩ්‍රෝන් වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ GTA 3 කියන සුපිරිම සුපිරි මිනි ඩ්‍රෝන් එක ගැන. ඉතින් මේ ඩ්‍රෝන් එක මිනි වුණාට මේකේ වැඩ නම් ඇත්තටම මිනි නැහැ. ඉතින් ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව දැම්ම යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලට GTA 3 කියන මිනි ඩ්‍රෝන් එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක DJI Neo drone එකට සමාන ලුක් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඔයාලට පේනවා ඇති ඇත්තටම සුපිරිම සුපිරි ලයිට් සෙටප් එකකුත් මේකේ ප්‍රොපෙලර්ස් වටේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඩ්‍රෝන් එක ගොඩක්ම වැදගත් වෙන්නේ මේක ඉන්ඩෝර් නැත්තම් අවුට්ඩෝර් ෆ්ලයි කරන කෙනෙක් නම් මේකේ ප්‍රොපෙලර්ස් වලට වෙන හානිය මේ ප්‍රොපෙලර් ගාඩ් වලින් ආවරණය වෙන නිසා. ඉතින් මේක ඇත්තටම පොඩි එක්කෙනෙක්ට වුණත් ෆ්ලයි කිරීමේ හැකියාව අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ඩුවල් කැමරා සෙටප් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක කිලෝමීටරයක් අපිට ෆ්ලයි කරන්නත් පුළුවන්. ඒ වගේම මේක 360 ෆ්ලිප් එක, ඒ වගේම ඔප්ටිකල් ඇවොයිඩන්ස් මෝඩ් එකත් අපිට බලා ගන්න පුළුවන්. ඔප්ටිකල් ඇවොයිඩන්ස් මෝඩ් කියන්නේ ඔයාලගේ ඉස්සරහෙන් මොකක් හරි තියෙනවා නම් ඒක පසු කර යන මෝඩ් එකක්. ඉතින් ඔයාලට මේ ෆීචර් එකත් මේ ඩ්‍රෝන් එකේ තියෙන සුපිරිම ෆීචර් එකක් විදියට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔයාලට ෆ්ලයි කරනවා නම් විනාඩි 20ක් අහසේ තියාගෙන ඉන්න පුළුවන්. ඉතින් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 15,000ක් විතරයි. ඉතින් මේ ප්‍රයිස් එකට තියෙන සුපිරිම ඩ්‍රෝන් එකක් තමයි මේ DJI, DJI නෙමෙයි, මේ GT3 mini drone එක කියන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මේවා ඔක්කොම මිලදී ගන්නවා නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා තියෙන ලින්ක් නම්බර්ස් වලට කන්ටැක්ට් කරගෙන ඔයාලට මේ ඩ්‍රෝන් මිලදී ගැනීමේ හැකියාව ඩ්‍රෝන් එක්ස් විසින් ලබා දීලා තියෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් අදට මං ගිහින් එන්න. ඔයාලා හැමෝටම goodbye.